හායි ඔන්න අදත් මම ගෙනාවා අපේ චූටි බබාලට දෙන්න පුළුවන් රසම රස රෙසිපි එකක්. අපේ මේ කෑම එකට මම අද පාවිච්චි කරන්නේ ඕට්ස් සහ අඹ. මේකට මම අරන් තියෙන්නේ රෝල් ඕට්ස්. මේකට ඔයගලන්ට පුළුවන් කට් ඕට්ස් හරි රෝල් ඕට්ස් හරි දෙකෙන් එකක් පාවිච්චි කරන්න. කිසිම වෙලාවක ඉන්ස්ටන්ට් ඕට්ස් පාවිච්චි කරන්න එපා. මොකද ඒක බබාලට එච්චර සුදුසු නැහැ. ඕට්ස් කියන්නේ තන්තු බහුල කෑමක්. ඒ වගේම විටමින් V තියෙන නිසා අපි චූටි බබාලට දෙන්න ගොඩක් හොඳ කෑමක්. ඊළඟට මම අරන් තියෙනවා අල්ෆෝන්සෝ අඹ එක. මේකට ඔයගොල්ලෝ බබාලට හඳුන්වලා දීලා තියෙන ඕනෑම අඹ එකක් පාවිච්චි කරන්න පුළුවන්. මං අද අරන් තියෙන්නේ මේ අල්ෆෝන්සෝ අඹ එක. මේක හරිම පැණි රහයි. ඒ වගේම කියන්න ඕනේ අඹ කියන්නේ තන්තු බහුල කෑමක් සහ විටමින් A, C තියෙන නිසා බබාලට ගොඩාක් හොඳ පළතුරක් වෙනවා අඹ. අපිට අවශ්‍ය වෙනවා මේ වගේ භාජනයක් සහ හැන්දක්. ඒ වගේම ග්‍රේට් එකක් අවශ්‍ය වෙනවා මෙන්න මේ පුංචි කොටසෙන් අඹ ටික ගා ගන්න. මේ මැටි භාජනය වෙනුවට අපිට නන් ස්ටික් භාජනයක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් ඕට්ස් ටික තඹ ගන්නයි යන්නේ. මුලින්ම මේ භාජනයට ඕට්ස් ටික දාගමු. දැන් අපි වතුර දාගමු. මේ ඕට්ස් ටික තැම්බෙන්න මම අඩු කෝප භාගයක විතර වතුර දාගන්නවා. අපි දැන් මේ ඕට්ස් ටික තඹ ගන්නයි යන්නේ. ඕට්ස් ටික හොඳටම තැම්බෙන්න නම් මද ගින්දරේ වැඩි වෙලාවක් තඹ ගන්න ඕනේ. අපි බලමු කොච්චර වෙලාවක් යයිද කියලා මේක තැම්බෙන්න. දැන් මම මේ ඇරලා බලන්න විනාඩි 15කට පස්සේ බලන්න වතුරේ හිඳිලා මේ ඕට්ස් ටික හොඳට තැම්බිලා තියෙනවා. මේක හාල් ඇටේ අර බත් ඇටේ පුපුරලා තියනවා වගේ හොඳට පැලිලා තියෙනවා ඕට්ස් ඇටේ. මේ ගාන හොඳටම ප්‍රමාණවත් බබාලට හොඳට මත් ගාලා දෙන්න පුළුවන්. නමුත් මේකේ මේ තියෙන වතුර ටිකත් සම්පූර්ණ හිඳෙනකන් මම පොඩි වෙලාවක් ලිපේ තියාගෙන තමයි බාගන්නේ. මම මේ අඹ ටික මේ ග්‍රේට් එකෙන් ගා ගන්නවා අපේ ඕට්ස් ටික තැම්බිලා ඉවර වෙනකන්. ග්‍රේට් එකෙන්ම අඹ ටික ගා ගන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් ගොට්ටකට දාලා මත් ගා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් හැන්දකින් පොඩි කරලා වුණත් අඹ ටික මේකට එකතු කරගන්න පුළුවන්. මට පහසු ග්‍රේට් එක නිසා මම ගොඩක් වෙලාවට පළතුරු ගා ගන්න ග්‍රේට් එක තමයි යූස් කරන්නේ. මේ තියෙන්නේ අපි ගාගත්ත අඹ ටික. ඔයගොල්ලන්ට පේනම ඇති මේක ඝන පේස්ට් එකක් විදිහට ඇවිත් තියෙනවා. බබාට කන්න අපහසු නැති වෙන්න හොඳට පොඩි කෑලි වලට තමයි මේක ගෑවිලා තියෙන්නේ. දැන් අපේ ඕට්ස් ටිකේ වතුර හිඳිලා තියෙන්නේ. අපි ඒක ගොට්ටකට දාලා ගාගමු. මේ ගොට්ටේ උඩට දාලා යටින් එන පේස්ට් එක වගේම උඩින් පොඩි වෙන පේස්ට් එකත් අපි ගන්නවා. දැන් අපි ඕට්ස් ටික මේ ගොට්ටට දාගමු. ඒ වගේම කියන්න ඕනේ ඔයගොල්ලෝ මේ ගොට්ට තෝරගද්දි මේ වගේ ප්ලාස්ටික් ගොට්ටක් ගන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. මොකද අර සමහර ගොටු තියෙනවා ඇලුමිනියම් ඒවා. ඒක පොඩ්ඩක් බබාට හානිදායකයි කියලා හිතෙනවා. මොකද ඒක නිකන් හරි කැඩිලා පොඩි හරි මේ ඇලුමිනියම් කෑල්ලක් ගියොත් අපිට ඒක ඇහැට පේන්නේ නැතුව බබාට ගිලෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ තියෙන්නේ අපි උඩින් මත් ගාගෙන ඉතුරු වෙච්ච පේස්ට් එක. මේකත් හොඳටම පොඩි වෙලා තියෙන්නේ. මගේ මාස 4 බබත් ඒක කනවා. යාට කිසිම අපහසුාවක් නැහැ. ඒ නිසා ඒක පොඩි වෙලා තියෙන ඒ උඩ කොටසත් ඔයගොල්ලෝ ගන්න කෑමට. දැන් මම මේ ඕට්ස් සහ අඹ දෙකම හොඳට කලවම් කරගන්නවා. ඒ වගේම කියන්න ඕනේ මේක මාස 6න් කෑම පටන් අරන් මාස 7ක බබෙක්ට දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඕට්ස් හඳුන්වලා දෙන්නේ මාස 7න්නේ. ඒ වගේම වෛද්‍ය නිර්දේශය මත මාස 4න් කෑම පටන් ගත්ත බබෙක්ට වුණත් මාස 5 වෙද්දී ඕට්ස් හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් ඊට ලොකු බබෙක්ට මේක දෙනවා නම්, ඒ කියන්නේ මාස 8ට වැඩි බබෙක්ට දෙනවා නම් මේකට කජු, ආමන්ඩ්, ඒ වගේම රටඉඳි, ඒ වගේ දේවල් හඳුන්වලා දුන්න බබෙක්ට දෙනවා නම් ඒවත් එකතු කරගන්න පුළුවන්. අපිට කෑමට මේක දෙන්න කලින් බබාට වර්ජින් ඔලිව් ඔයිල් ටිකක් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම බටර් වගේ දෙයක් උනත් එකතු කරගන්න පුළුවන්. මං අද ඔලිව් ඔයිල් තමයි එකතු කරගන්නේ. මේකට ඔලිව් ඔයිල් තේ හැඳි භාගයක්, එහෙම නැත්නම් තේ හැන්දක් වගේ එකතු කරගත්තොත් හොඳටම ප්‍රමාණවත්. බබෙක්ගේ කෑම එකට මේ දේ එකතු කර ගැනීම ඉතාමත් වැදගත්. එයාගේ මොළයේ වර්ධනයට වගේම එයාගේ ශරීරයේ බර වර්ධනයටත් ඒක ගොඩාක් වැදගත් වෙනවා.
අපේ කෑම එක දැන් ලෑස්ති. ඉතින් ඕගොල්ලත් ඕගොල්ලෝ බබාට මේ කෑම එක හදලා දීලා බලලා එයාගේ ප්‍රතිචාරය කොහොමද කියලා කමෙන්ට් එකකින් අපිට කියන්න. අපේ මේ වීඩියෝ එක හොඳ නම් අපිව subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම අපේ බබාගේ TikTok account එකත් follow කරන්න අමතක කරන්න එපා. අපි ඒ link එක description box එකේ දාලා තියන්නම්. ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක්.